ඉතින් යාළුවනේ කොහොමද මේ ඔයාලා හිතන්නේ මේ මොකක් කියලාද? ඇත්තට මේ ගෙයක් වගේ නේද? මේක තමයි අපේ වත්තේ තියෙන පැල. පැල කියන්නේ අපි දලු කඩලා ගෙනත් දාලා දලු ගෝණි වලට ගහනකන් තියාගන්නේ. ඒ වගේම මහන්සි වෙලා ඇවිල්ලා තේ එකක් බොන්නේ, කෑම එකක් කන්නේ තාවකාලිකව අපි හදාගත්ත නවාතැනක් තමා මේ පැල. මේ පැල ඇත්තට අර මේ පහුගිය නා යන දවස්වල තිබ්බ වැස්සත් එක්ක මේ පැත්තත් මෙතනින් එහා පැත්තේ නාය තියෙන්නේ. අර හුළඟ ඇවිල්ලා මේකත් වහලේ හුළඟ ගිහිල්ලා වැස්සට බිත්ති ටික තෙමිලා බිත්ති ටික හෝදගෙන ගිහිල්ලා ඉතින් මැටි වැටිලා තියෙන පැල හදාගන්න ඕනේ. මං ඉතින් ඔයාලට මේ අපේ පැල පොඩ්ඩක් පෙන්නන්න කියලා තමා මේ වීඩියෝ ගත්තේ. පැල අපි තව දවස් දෙක තුනකින් හදන්න තමා බලාපොරොත්තු වෙන්නේ. ඉතින් හදන්න කලින් ඔයාලට පැල පොඩ්ඩක් පෙන්නන්න තමා ඉතින් මේ වීඩියෝ ගත්තේ. එහෙනම් මාව ෆලෝ කරලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, පොඩි සපෝට් එකක් දෙන්න. එහෙනම් තෙරුවන් සරණයි සියලුම දෙනාට.